සුබම සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැම කෙනෙක්කොම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් ඕගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහටම මම කතා කරන්න try කරන්නේ මේ screen recording software එකක් ගැන. ඒ කියන්නේ ඕගොල්ලන්ට PC එකේදී screen recording වැඩවලදී use කරන්න පුළුවන් screen recorder එකක් ගැන. මම මේක personal use කරන screen recorder එක. අපි බලමු කොහොමද ඒක මේ ඕගොල්ලන්ගේ PC එකට download කරගෙන ස්ක්‍රීන් රෙකෝඩින් එකක් හරිම ලේසියෙන්ම මේ හරහා කරගන්න කියලා. ඒ වගේම තමයි මතක් කරන්න ඕන මගේ channel එක. ඕගොල්ලෝ මගේ channel එක තාමත් subscribe කරලා නැති කෙනෙක් නම් මේ දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාව අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙම subscribe කරොත් ඕගොල්ලන්ට පුළුවන් මම මේ විදිහට දාන videos ඕගොල්ලන්ට ලේසියෙන්ම notification එකක් මාර්ගයෙන් බලා ගන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේක ලේසියෙන්ම අපේ PC එකට ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඕගොල්ලෝ මෙන්න මේ විදිහට සුපුරුදු විදිහටම Google එකට ආවට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙතන search කරගන්න ShareX කියලා. ShareX කියලා. search කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන උඩ තියෙන ShareX ලගේ වෙබ්සයිට් එකට මේ විදිහට එන්ටර් වෙන්න. එන්ටර් වුණාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට මෙතනින් download tab එකක් තියෙනවා. ඕගොල්ලෝ මෙන්න මේ download tab එකට යන්න ඕනේ. download tab එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මෙතනින් මෙන්න මේ setup කියන එක ඕගොල්ලෝ click කරගන්න ඕනේ. click කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ පැත්තෙන් ඔයාලගේ browser එකෙන් මෙන්න මේ විදිහට මේක download වෙනවා indicate කරනවා. ඊට පස්සේ හරිම සරලව කරන්න තියෙන්නේ මෙන්න මේ megabyte 34.1ක් වුණ මේ setup එක ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ සාමාන්‍ය software එක install කරගන්න විදිහටම ඕගොල්ලන්ගේ PC එකට ලේසියෙන්ම install කරගන්න. ඒ විදිහට install කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ShareX ලගේ main software setup එක. මේ විදිහට software එකේ screen එක ආවට පස්සේ ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ mainly මෙන්න මේ capture කියන section එකට ඕගොල්ලෝ මෙන්න මේ විදිහට යන්න ඕනේ. ගියාට පස්සේ මෙන්න මෙතන full screen කියලා මේගොල්ලෝ මෙතනින් පෙන්නන්නේ. ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ monitor එකේ full screenshot එකක් මෙන්න මේ full screen කියන බටන් එක ක්ලික් කරලා ඕගොල්ලන්ට ලේසියෙන්ම ගන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන monitors කියලා තියෙනවා. ඕගොල්ලෝ dual monitor setup එකක් හරි ඕගොල්ලෝ triple monitor setup එකක් හරි use කරන්නේ. ඕගොල්ලන් මෙතනින් මොන monitor එකේද ඕගොල්ලන්ගේ screen recording එක වෙන්න ඕනි කියලා ඕගොල්ලන් මෙතනින් select කරලා දෙන්න පුළුවන්. මගේ මෙතන මේ එකක් විතරක් තියෙන හින්දා තමයි මෙහෙම indicate කරන්නේ. ඕගොල්ලන්ගේ dual monitor setup එකක් තියෙනවා නම් මෙතන තවත් විදිහකට තවත් එකක් indicate කරයි. ඊට පස්සේ අපි කෙලින්ම බලමු කොහොමද screen recording එක මේ හරහා කරගන්න කියලා. මෙන්න මෙතනින් පල්ලෙහාට ඕගොල්ලෝ මේ විදිහට mouse point එක අරන් ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා කෙලින්ම screen recording කියලා වෙනම section එකක්. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ screen recording කියන section එකට ගිහින් ඕගොල්ලන්ගේ screen recording එක කරගන්න. මම හුඟක්ම මේ ShareX කියන software එක ගැනම ඕගොල්ලන්ට පොඩ්ඩක් මේ tutorial video එකක් අරන් එන්න කියලා හිතුවේ. මොකද OBS කියන software එක තිබ්බට ඕගොල්ලන්ගේ PC එක ලොකුවට high perform කරන PC එකක් නෙමෙයි නම් ඕගොල්ලන්ට OBS කියන software එක use කරලා screen recording එක කරගන්න පුළුවන් කමක් නැහැ. ඒකින් තමයි මම මේ ShareX කියන software එක ඕගොල්ලන්ගේ PC එක low budget PC එකක් වුණත් ShareX කියන software එක through ඕගොල්ලන්ට ලේසියෙන්ම screen recording එක කරගන්න පුළුවන්කම තියෙන නිසා තමයි මම මේ software එකේ පොඩි review එකක් ගේන්න ඕන කියලා හිතුවේ. ඉතින් මේ විදිහට screen recording එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඕගොල්ලන්ගේ monitor එකේ මේ වෙලාවේ තියෙන ඕනම tab එකක හරි ඕනම screen එකක හරි මොකක් හරි ඕනම window එකක හරි frame එකට අදාළව ඕගොල්ලන්ගේ screen recording එක කරගන්න. ඊට පස්සේ මේ විදිහට screen recording එක ඕගොල්ලෝ කරන් යද්දි ඒක end කරන්න ඕන වුණොත් ඕගොල්ලන්ට මෙතනදි කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා
ඕගොල්ලන්ගේ මෙන්න මෙතන පල්ලෙහා මෙන්න මේ drop down icon එකේදී මෙන්න මේ විදිහට පොඩි recording mark එකක් ඕගොල්ලන්ට display වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ recording mark එක උඩ එකපාරක් click කරපු ගමන්ම ඕගොල්ලෝ මේ වෙලාවේ record කරපු එක මෙන්න මේ විදිහට මෙන්න මේ screen එකේ මේගොල්ලෝ දීලා තියෙන මේ video clips අතරට save වෙනවා. එහෙම save වුණාට පස්සේ ඕගොල්ලන්ට හරිම සරලව කරන්න තියෙන්නේ මේ save වෙන screen recording එක ඕගොල්ලන්ගේ edit එකට හරි මොකක් හරි වෙන වැඩ කරලා ලේසියෙන්ම මේ හරහා මේ through copy කරගෙන ඕගොල්ලන්ගේ වැඩේ හරිම සරලව කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම වැඩි විස්තර මේ ShareX එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද එහෙම කතා කරයි කියලා කොහොමත් මේක ස්ක්‍රීන් රෙකෝඩින් එකක් ඉඳලා කෙලින්ම ස්ක්‍රීන් රෙකෝඩින් එක කතා කරාම ඔයාලටත් ලේසි. ඒක කතා කරන මටත් ලේසි හින්දා තමයි මේක මේ විදිහට මම කරන්න හිතුවේ. එහෙම වුණොත් මේක වීඩියෝ එක ගොඩක් ලොකු ඩියුරේෂන් එකකට යන්නේ නැතුව හරිම සරලව ෂෝට් විදිහට කරගන්න පුළුවන්කම තියෙන හින්දා. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ මේ මම අද කරපු වීඩියෝ එක ගැන මොකක් හරි අයිඩියා එකක් ගන්න ඇති කියලා. ඉතින් එහෙම අයිඩියා එකක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, ඒ වගේම වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. සබස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් ඔයා තාම මගේ channel එක අනිවාර්යයෙන්ම සබස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.